හරි දැන් අපේ ඩයිනමික් වෙබ් ප්‍රොජෙක්ට් එකේ අපි login.java එක හැදුවා. ඒ වගේම user හැදුවා. user authentication එක හැදුවා. user authentication implementation එක හැදුවා. ඒ වගේම index.jsp එක හැදුවා. දැන් අපිට තියෙන්නේ ඒ කියන්නේ user එයාගේ credentials ගහලා ඒවා හරිනම් login වුණායින් පස්සේ welcome කියලා user ගේ නම වැටෙන්න ඕනේ. හරි. දැන් ඒක කරන්න නම් මෙන්න මෙතන මේ විදිහට home page එකක් අපි open වෙනවා කියලා දාලා තියෙනවා. අපි ඒක හෝම් පේජ් එක විදිහට මෙතන හදා ගන්න ඕනේ. ඒතකොට new ගියා. JSP ෆයිල් එක හදා ගන්න ඕනේ home page කියලා. හරි. ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් home page කියලා දෙන්න. ඊට පස්සේ දැන් මෙතන අපි කරන්නේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ login එකේ අපි මෙතන මේ details කියලා අපි මේ user ගේ request details වලට එකතු කරා. ඒ කියන්නේ details වලට අපි ඒ ටික wrap කරලා වගේ තමයි තියෙන්නේ. මෙතන කරන්නේ user ගෙන් ඒ details ටික අරගෙන ඒකෙන් user name එක විතරක් extract කරලා ගන්නවා. මොකද ඒ details අතර user name එකක් තියෙනවා, password එකක් තියෙනවා. හරි. මුලින්ම අපි user ගෙන් object එකක් හදා ගන්න ඕනේ. user object සමාන වෙනවා user request dot get attribute. හරි. එතකොට ඒකේ අපි ගන්න attribute එක තමයි details කියන එක. හරි. දැන් මුලින්ම අපි මෙතනින් කියන්න ඕනේ දැන් මෙතන user ගේ මොකුත් implementation එක මේකට connect වෙලා නැහැ. අපි මෙතනදි කරන්නේ මුලින්ම user import කරගෙන ඉන්න ඕනේ. හරි. import කරගද්දි එයා දැන් ඉන්නේ මෙන්න මේ package එකේ. ඒ හින්දා මෙන්න මේ විදිහට percentage sign එක ඊට පස්සේ add page import මුලින්ම දෙන්න ඕනේ මෙන්න මේ package name එක. ඒ කියන්නේ com.user. ඊට පස්සේ දෙන්න ඕනේ ඒ ෆයිල් එකේ නම .user. හරි. ගහලා save කරන්න. හරි. දැන් errors මුකුත් නැහැ. දැන් ඊළඟට අපි මේකෙන් user name එක විතරක් ගන්න ඕනේ. ඒක අරගෙන මම user name කියලා variable එකකට string variable එකකට ඒක දාගන්න. ඒකට object dot get username. හරි. දැන් අපි මේ username එක අරගෙන ඒක මේ username එකට දාලා ඉවරයි. හරි. ඊට පස්සේ දැන් අපි welcome කියන එක display වෙන්න div එකක් හදලා paragraph එකක් දාගමු. container ඊට පස්සේ ඒක ඇතුලේ paragraph එකක් එනවා. ඒකට welcome කියලා දාමු. ඊට පස්සේ ඒක වහගන්න. හරි. ඊට පස්සේ username එක දෙන්න ඕනේ. හරි. දැන් username එක දෙන්නේ මෙන්න මේ විදිහට percentage එක ඇතුලේ ඒක equals වෙනවා මෙතන මේ username එකට. හරි. අපේ දැන් JSP ෆයිල් එක හරි. ඊට පස්සේ අපි index ෆයිල් එකේ form එකක් හැදුවා. මෙන්න මේ form එකේ action එක දෙන්න ඕනේ. login action එක. ඒ කියන්නේ මෙන්න මේ login action එක ඒ වගේම method එක post. ඒතර action එක login method එක post. හරි. ඒකත් save කරගන්න. හරි. අපි දැන් බලමු මේ project එක run කරලා. මෙතන run as run on server. හරි. දැන් මෙතන අපි login එකේ දුන්නා login එක නෙමෙයි user authentication implementation එකේ දුන්නා මෙන්න මේ user name එකට මේකයි password එක කියලා. හරි. දැන් අපි මේ දෙක type කරලා බලමු. හරිද? password එක 1 2 3 4. හරි. ඔයාලට පේනවා login වුණාම welcome හරිද කියලා වැටලා තියෙනවා. අපි තව එකක් බලමු. මේක තව අපි දීලා තිබ්බ එකක් තිබ්බා. max. හරි. එහෙනම් max.
හරි ඔයාලට පේනවා ඩයිනමික් විදිහට යූසර් අනුව අපේ වෙබ් පේජ් එක චේන්ජ් වෙනවා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.